ආයුබෝවන් සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා Beauty Harbour.lk YouTube channel එකට. ඉතින් වෙනදා වගේම අලුත් වීඩියෝ එකකින් මං ඔයාලව හම්බෙන්න ඇවිත් ඉන්නවා. අද මං කතා කරන්නේ පිග්මන්ටේෂන්ස්, මෙලස්මා, ඩාර්ක් පැචස්, සන්බර්න්ස් මෙන්න මේ විදිහට ඔයාලගේ ස්කින් එකේ ගොඩක් අඳුරු ලප කැලැල් තියෙනවා නම් මෙන්න මේ දේවල් අඩු කරගන්න ගොඩක්ම හොඳ නිෂ්පාදනයක් ගැන. ඉතින් ගොඩක් හොඳ කොරියන් ප්‍රොඩක්ට් එකක් ගැන තමයි අද මං කතා කරන්නේ. Axis Y brand එකේ එන Dark Spots Correcting Glow Cream එක. ඉතින් මෙන්න මේ නිෂ්පාදනයේ අන්තර්ගතයන් මොන වගේද? ඒ වගේම තමයි මේක පාවිච්චි කරන්නේ කොහොමද? මේකෙන් අපිට ලබා ගන්න පුළුවන් රිසල්ට් එක මොන වගේද කියන එක ගැන අද අපි කතා කරමු. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න කියලා ආරාධනා කරන ගමන් ආදරෙන් මතක් කරනවා ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ළඟම තියෙන notification bell icon එකත් ක්ලික් කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් ආපු ගමන් බලන්න. ඔයත් ගුණාත්මක රූපලාවණ්‍ය නිෂ්පාදන සොයන කෙනෙක්ද? ගුණාත්මක තත්ත්වයෙන් උසස් skin care, hair care, body care වගේම බියුටි සම්බන්ධ ඕනෑම ගැටලුවකට අවශ්‍ය නිෂ්පාදන සහ ඒ මගින් හොඳම ප්‍රතිඵල ලැබෙන නිෂ්පාදන රැසක්ම දැන් beautyharbour.lk වෙතින් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයා කැමතිම නිෂ්පාදන තෝරගන්න පහළ ලින්ක් එකෙන් beautyharbour.lk වෙත දැන්ම පිවිසෙන්න. අපි මුලින්ම මේ Axis Y brand එක ගැන පොඩි හැඳින්වීමක් කරමු. 2019 දී සවුත් කොරියාවල සෝල් වල ආරම්භ කරපු K beauty brand එකක් තමයි මේ Axis Y කියලා කියන්නේ. ඉතින් මේක 100% වීගන් ප්‍රොඩක්ට් එකක්. ඒ වගේම තමයි මිනරල් ඔයිල්, සල්ෆේට්, ඒ වගේම ආටිෆිෂල් කලර්ස් මෙන්න මේ කෙමිකල්ස් වර්ග කිසිම දෙයක් අන්තර්ගත කරලා නැති බ්‍රෑන්ඩ් එකක් තමයි මේ Axis Y කියලා කියන්නේ. ඉතින් ඒ වගේම තමයි ගොඩක්ම අපේ ස්කින් එකේ තියෙන එක එක ගැටලු පදනම් කරගෙන තමයි මේකේ ගොඩක් නිෂ්පාදනයන් හදලා තියෙන්නේ. ඒ වගේම ගොඩක් පිම්පල්ස්, ඇක්නි, ඔයිලි ස්කින්ස් වලට හරියන නිෂ්පාදනයන් ගොඩක් මේ බ්‍රෑන්ඩ් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයිලි, ඇක්නි, පිම්පල්ස් ප්‍රශ්න හින්දා ඇති වෙලා තියෙන ස්කින්ස් වලට ගොඩක් හොඳ විසඳුම් තියෙන බ්‍රෑන්ඩ් එකක් තමයි මේ Axis Y කියලා කියන්නේ. ඉතින් අද අපි කතා කරන්නේ මේ Axis Y brand එකේ එන Dark Spots Correcting Glow Cream එක ගැන. ඉතින් මේ ප්‍රොඩක්ට් එක මොන වගේද කියලා අපි දැන් බලමු. ඉතින් අද අපි කතා කරන්නේ මේ Axis Y brand එකේ එන Dark Spots Correcting Glow Cream එක. ඉතින් මෙන්න මේ ප්‍රොඩක්ට් එක අපේ ස්කින් එකේ තියෙන ගොඩක් අඳුරු ලප කැලැල් තියෙනවා නම් පිග්මන්ටේෂන්ස්, මෙලස්මා, ඒ වගේම පිම්පල්ස් හින්දා ගොඩක් ඩාර්ක් පැචස් තියෙනවා නම් නැත්නම් ගොඩක් අඳුරු, ඒ කියන්නේ සන්බර්න්ස් ඇවිල්ලා නම් ඔයාලගේ ස්කින් එකේ, ඒ වගේම එක ස්කින් කලර් එකකට නැත්නම් ඔයාගේ ස්කින් එක සමහර වෙලාවට බ්ලීචින් ඉෆෙක්ට් එකක් වෙන්න පුළුවන් එහෙමත් නැත්නම් මොනවා හරි හෝමෝන් ඉන්බැලන්ස් හින්දා ගොඩක් වෙලාවට නළල බෙල්ල මෙන්න මේ වගේ ඩාර්ක් වෙන අවස්ථාවල් තියෙනවා. මෙන්න මේ වගේ ගොඩක් ස්කින් එකේ අඳුරු වෙලා තියෙනවා නම් මෙන්න මේ දේවල් අඩු කරගන්න ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. සෙන්සිටිව් ස්කින් එකකට උනත් පාවිච්චි කරන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් තමයි මේ Axis Y brand එකේ එන Dark Spots Correcting Glow Cream කියලා කියන්නේ. ඉතින් මේකේ අන්තර්ගතයන් මොන වගේද කියලා අපි දැන් බලමු. Looking for a quality beauty products? Discover high quality skincare, hair care, body care and all your beauty essentials designed to deliver real results. Now available at beautyharbour.lk. Visit beautyharbour.lk today and shop your favorites through the link below. ඉතින් මේකේ මේන් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට අන්තර්ගත වෙලා තියෙනවා ඇල්ෆා ආබියුටින්, ඒ වගේම 5% නයිසිනමයිඩ්, සෙරමයිඩ්, ඒ වගේම ආසියාටිකා, සෙන්ට්‍රෙලා ආසියාටිකා කියන ඉන්ග්‍රීඩියන්ට් එක, ඒ වගේම හාර්ට් ලීෆ් එක්ස්ට්‍රැක්ට් එක. ඉතින් මෙන්න මේ වගේ නැචරල් බේස් එකකුත් අන්තර්ගත වෙලා තියෙන ගොඩක් හොඳ ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන ප්‍රොඩක්ට් එකක් තමයි මේ Axis Y brand එකේ එන Dark Spots Correcting Glow Cream එක. ඉතින් මේකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් එකින් එකට අපි දැන් කතා කරමු කොහොමද අපේ ස්කින් එකේ ඩාර්ක් ස්පොට්ස් අඩු වෙන්න බලපාන්නේ කියලා. මේකේ අන්තර්ගත මේන් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට ඇල්ෆා ආබියුටින් අන්තර්ගත වෙනවා. ඇල්ෆා ආබියුටින් කියලා කියන්නේ ගොඩක් දෙනෙක් දන්නවා අපේ ස්කින් එකේ තියෙන ඩාර්ක් පැචස් අඩු කරන්න එන ගොඩක් හොඳ ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඉතින් මේ ඇල්ෆා ආබියුටින් වලට පුළුවන්කම තියෙනවා අපේ ස්කින් එකේ ගොඩක් මෙලස්මා, පිග්මන්ටේෂන්ස් වගේ තත්ත්වයන් තියෙනවා නම් මෙන්න මේ දේවල් අඩු කරන්න. ඒ වගේම ගොඩක් තදට තියෙන අඳුරු ලප කැලැල් තියෙනවා නම් මෙන්න මේ දේවල් අඩු කරලා ස්කින් එක එක කලර් එකකට අරගන්න. ඒ වගේම තමයි නයිසිනමයිඩ් 5% අන්තර්ගත වෙනවා. ඉතින් නයිසිනමයිඩ් ඇල්ෆා ආබියුටින් එකට එකතු වීමක් විදිහට තියෙදි අපේ ස්කින් එක හොඳ බ්‍රයිට්නින් කරගන්න. ඒ වගේම ස්කින් එකේ තියෙන අඳුරු ලප කැලැල් අඩු කරනවා වගේම හොඳ ස්කින් ග්ලෝ එකක් අරගන්නත් පුළුවන්කම තියෙනවා මේ ඇල්ෆා ආබියුටින්. ඒ වගේම නයසිනමයිඩ් එකට එකතු වෙලා තියෙන ඉන්ග්‍රීඩියන්ට් බේස් එකකදී. ඉතින් ඒ වගේ ගොඩක් හොඳ බේස් එකක් තමයි මේ Axis Y brand එකේ ඩාර්ක් ස්පොට්ස් කරෙක්ටිං ග්ලෝ සීරම් එකේ තියෙන. ඉතින් දැන් මේකේ තියෙන මේන් ඉන්ග්‍රීඩියන්ට්ස් වල විදිහට තියෙන නැචරල් බේස් එක ගැන අපි දැන් කතා කරමු. ඉතින් මේකේ නැචරල් බේස් එක විදිහට තියෙනවා සෙන්ට්‍රෙලා ආසියාටිකා, ඒ වගේම තමයි හාර්ට් ලීෆ් එක්ස්ට්‍රැක්ට් එක. ඉතින් මෙන්න මේ ඉන්ග්‍රීඩියන්ට්ස් වලට පුළුවන්කම තියෙනවා අපේ ස්කින් එක ගොඩක් සෙන්සිටිව් වෙනවා නම් එන්නේ ඒ දේ අඩු කරගන්න පුළුවන්කම තියෙනවා මේ සෙන්ට්‍රෙලා වලට. ඒ වගේම තමයි අපේ ස්කින් එකේ රෙඩ්නස්, ඒ වගේම ඇක්නි, පිම්පල්ස් වගේ තත්ත්වයන් ඇති වෙන්න තියෙනවා නම් ඒ දේවල් කන්ට්‍රෝල් කරගන්න වගේම ස්කින් බැරියර් එක හොඳට ආරක්ෂා කරන්න පුළුවන් කමක් තියෙනවා. ඒ වගේම ගොඩක් ඩල් කම්ප්ලෙක්ෂන් එකක්, ස්කින් එක ගොඩක් ටයර්ඩ් වෙලා, ගොඩක් ස්කින් එක ස්ට්‍රෙස් වෙලා වගේ තියෙනවා නම් මේ හාර්ට් ලීෆ් එක්ස්ට්‍රැක්ට් වලට පුළුවන්කම තියෙනවා එන්න ඒ දේ අඩු කරගන්න. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් හොඳ බේස් එකක් අන්තර්ගත වෙලා තියෙනවා මෙන්න මේ Axis Y Dark Spots Correcting Glow Cream එකේ. ඉතින් මෙන්න මේ ප්‍රොඩක්ට් එක මෙච්චර හොඳ වෙන්නේ මෙන්න මේ ඉන්ග්‍රීඩියන්ට්ස් බේස් එක හින්දා. ඒ වගේම තමයි මේකේ තියෙන මොයිස්චර් බේස් එක විදිහට සෙරමයිඩ්ස් ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ හොඳ බේස් එකක් තියෙන මේ ප්‍රොඩක්ට් එකට පුළුවන්කම තියෙනවා අපේ ස්කින් එකේ තියෙන ඩාර්ක් පැචස්, පිග්මන්ට්ස්, ඒ වගේම ගොඩක් කල් ගිය ඇක්නි, පිම්පල්ස්, මාක්ස් තියෙනවා නම් මෙන්න මේ දේවල් අඩු කරලා ස්කින් එක එකම කලර් එකකට අරගෙන ස්කින් එක හොඳට ග්ලෝ කරන්න පුළුවන්කම මෙන්න මේ ප්‍රොඩක්ට් එකට තියෙනවා. ඉතින් මේ Axis Y Dark Spots Correcting Glow Cream එක අපිට මේ ඕනම ස්කින් ටයිප් එකකට යූස් කරන්න පුළුවන්. සෙන්සිටිව් ස්කින් එකකට, ඩ්‍රයි ස්කින් එකට, ඒ වගේම ඔයිලි කම්බිනේෂන් ස්කින් එකකට මේ ඕනම ස්කින් එකකට යූස් කරන්න පුළුවන් විදිහේ ටෙක්ස්චර් එකක් තමයි මේකේ තියෙන්නේ. මේක ටිකක් ජෙල් බේස්, ජෙල් එකක් විදිහට ඇප්ලයි කරලා ඉක්මනටම ස්කින් එකට ඇබ්සෝබ් වෙලා ටිකක් වෝටර් බේස් එකක් විදිහට වෙන ක්‍රීම් එකක්. ඉතින් මේක හරිම ලයිට් වේට්, ඉක්මනින් ඇබ්සෝබ් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේක මෝර්නින් ඇන්ඩ් ඊවිනිං රූටින් එකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මෝර්නින් රූටින් එකට පාවිච්චි කරනවා නම් ඔයාලට පුළුවන් මේකේ එනවා ඩාර්ක් ස්පොට්ස් කරෙක්ටිං ග්ලෝ සීරම් එක. ග්ලෝ සීරම් එක ඇප්ලයි කරලා මේ මොයිස්චරයිසර් එක පාවිච්චි කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකත් එක්ක සන්ස්ක්‍රීන් එකක් පාවිච්චි කරන්න. නයිට් ටයිම් රූටින් එකට ඔයගොල්ලන්ට මේකේ එන ඩාර්ක් ස්පොට්ස් කරෙක්ටිං ග්ලෝ සීරම් එක පාවිච්චි කරලා ක්‍රීම් එක ඇප්ලයි කරලා රූටින් එකට එකතු කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට මේ ඩාර්ක් ස්පොට්ස් කරෙක්ටිං ග්ලෝ ක්‍රීම් එක ඩේ නයිට් රූටින් දෙකටම පාවිච්චි කරන්න ගන්න පුළුවන්. ඔයත් ගුණාත්මක රූපලාවණ්‍ය නිෂ්පාදන සොයන කෙනෙක්ද? ගුණාත්මක තත්ත්වයෙන් උසස් skin care, hair care, body care වගේම බියුටි සම්බන්ධ ඕනෑම ගැටලුවකට අවශ්‍ය නිෂ්පාදන සහ ඒ මගින් හොඳම ප්‍රතිඵල ලැබෙන නිෂ්පාදන රැසක්ම දැන් beautyharbour.lk වෙතින් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයා කැමතිම නිෂ්පාදන තෝරගන්න පහළ ලින්ක් එකෙන් beautyharbour.lk වෙත දැන්ම පිවිසෙන්න. ඉතින් අද අපි කතා කරේ Axis Y brand එකේ එන Dark Spots Correcting Glow Cream එක ගැන. ඉතින් මේ නිෂ්පාදනය ගැන තව දුරටත් දැනගන්න. ඒ වගේම තමයි ඔයාලට තියෙන බියුටි සම්බන්ධ ගැටලු. ඔයාලගේ ස්කින් එක ගැන වෙන්න පුළුවන්, හෙයාර් එක ගැන වෙන්න පුළුවන්, බොඩි එක ගැන වෙන්න පුළුවන්. ඔයාලට තියෙන බියුටි සම්බන්ධ ඕනම ගැටලුවක් අපිට ඉදිරිපත් කරලා ක්ෂේත්‍රයේ පළපුරුදු සහිත ප්‍රවීණ බියුටි ඇඩ්වයිසර්ස්ලා හරහා ඇඩ්වයිස් එකක් අරගෙනම මේ නිෂ්පාදනයන් වගකීමක් සහිතව ගෙදරටම ගෙන්වා ගැනීමේ හැකියාව දැන් beautyharbour.lk website එක හරහා ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක හොඳයි ප්‍රයෝජනවත් වෙයි කියලා හිතෙනවා නම් යාළුවෝ අතර ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ළඟම තියෙන notification bell icon එක click කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් ආපු ගමන් බලන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන් හැමෝටම සුබ දවසක්.